ආයිබෝවන් මහත්තයා. ආයෙ බොන්න බෑ. මං හොඳටම ගහලා ඉන්නේ. ආ? මෙහෙ බල්ලෝ ඉන්නවද? ආ බල්ලෝ නෑ. බැල්ලිගේ පුතාලා තුන්දෙනෙක් ඉන්නවා. මං ඉන්නවද නැද්ද කියලාවත් බලන්නේ නැති පර බල්ලෝ. වල් බල්ලෝ. මේ ළමයා කවුද? පර බල්ලෝ කීයද? වල් බල්ලෝ කීයද? තුන් දෙනාම එකයි. වෙනසක් නෑ. වල් පර බල්ලෝ. මේ ළමයා කවුද? උන් කූඩු කරලාද ඉන්නේ? ඊයේ හවස් වෙනකන් දෙන්නෙක් කූඩුවේ තමයි හිටියේ. අර එළියේ හිටපු එක ඇප දීලා ගත්තා. දැන් තුන් දෙනාම එළියේ. උන් කක්කි දාන්න පාරට එක්ක යනවද? පාරේ කක්කි දාන්නේ නෑ. උන් යන යන තැන කක්කි දානවා. කක්කි ගා ගන්නවා. ගා ගන්නවා විතරක් නෙවෙයි කක්කි නා ගන්නවා. මේ ළමයා කවුද? කොන්ටැක්ට් නම්බර් එකක් ගන්න පුළුවන්ද? කොන්ටැක්ට්. පොලිසියට ගියාම කොන්ටැක්ට් කරලා දෙයි. මේ ළමයා කවුද? බොහෝම ස්තුතියි. එන්න. කවුද යකෝ? බල්ලෝ තුනයි රුපියල්.